තමන් මේක enjoy කරනකොට තමන් කැත වෙනවා තව තව. ඒ කියන්නේ මොහොතට විතරයි ඒක අර විස්කි බ්‍රැන්ඩි බොනවා වගේ. හැබැයි මේක වෙන විදියට ඉතින් මේක මේකේ වෙන පිට රටවල වල කට්ටිය groups හැදිලා තියෙනවා. මම ඒක කියන්න ඕනේ. ඒගොල්ලන් මේකේ හානිය දැනගෙන මේකේ misuse එක වැරදියට මේ අපේ වින්දනයක් අපි ශරීරය තුලින් හරි ඇතිකරන එකේ හානිය ඒ රටවල වල කට්ටිය දැනගෙන group එකක් හැදිලා තියෙනවා. මම මේක මේ කට්ටිය පාවිච්චි කරනවා නම් මේක මේකට කියනවා. හැබැයි මේක මේ අපේ ලංකාවේ අය තමයි no fap කියලා. N O F A double P P. No fap කියලා මේ කට්ටියක් අද මේ කට්ටිය කියන්නේ ඒක සිදුවීමක් ඒගොල්ලන් කියන්නේ ඒක හැබැයි අසභ්‍යයි ඇත්තටම. හැබැයි මේ කරුණ දැනගන්න ඕනි පිංගුද අපේ දැන් මේගොල්ලන් මේකෙන් මිදිලා යනවා කියන්නේ අපි දැනගන්න ඕනි අපි මේ නිවනට යන්න බලාගෙන ඉන්න අය හැටියට. මේක ක්‍රිස්තියානි ආගමෙත් කියන යකාගේ මේකක් කියලා. හැබැයි අපි ඊට වඩා දැනගන්න ඕනේ මේ ධාතුවේ වටිනාකම. ඒ කියන්නේ මේවා නිකම්ම මේවා කරන්න නරකයි. අපි මේක පාලනයක් තියෙන්න ඕනේ, මේක සංවරෙන්න ඕනේ. මේක එහෙම නැත්නම් අපිට අමනුෂ්‍යයන් ලං වෙලා ඒගොල්ලන් මේ ධාතු කොටස් කනවා පින්වදනේ. කන කට්ටියක් අපි ඇඟේ හදාගෙන යනවා. දැන් අපි මෙහෙම තිබ්බොතින් අපේ කවදාකවත් අරමුණු ඉෂ්ට වෙන්නේ නැහැ මේ මගේ යන්න ඕනේ කියලා. ඒක මඩේ දදා හොද හොද. හැබැයි මේක ඇඩ්‍රස් කරාම දවස් කීපයක් හරි තමන් ඒක දකිනවා. මේක එහෙම පුළු ඒක කරන්න පුරුදු වෙනවා. මේක හානි. දැන් අපිට උනත් එහෙම කිව්වේ නැහැ ඉස්කෝලෙන්වත්. යාළුවන් වැරදි අදහස් දුන්නේ. ඒවත් එක කලක් අපිට කෙරෙන්න උනා දන්නේම නැතුව. ඉතින් මේක පින්වතුනි අපි ඒ අර මං කිව්වේ අර ඒ group එකක් හැදිලා තිනවා වෙන රටවල් වල. විශේෂයෙන් තරුණ අයට. ඒ කියන්නේ 16 ඉඳන් 17 කට්ටිය ඉඳන්. හැබැයි අනිත් කට්ටියටත් මේක මේ කවුද දන්නේ වයස යනකල්ම මේවාද කවුරුත් කියලා දෙල නැහැ. මේවල නැහැ. මේක අපි සුද්ධ වෙන්න ඕනේ. ඒ කියන්නේ මේක දවස් එහෙම දැනගෙන අඳුරගෙන ඒගොල්ලන් දවස් ගානක් මනෝ සතියක් මාසයක් හිටියා කියලා ඒගොල්ලන් ඒකට වර්ණනා කරනවා. එහෙම මේ ඉතින් මම මේකට ඉන්ඩිරෙක්ට්ලි කියන්න බැරි හින්දා ඉන්ඩිරෙක්ට්ලි කියනවා. හැංගිලා කරනවා නම් දෙයක් ඕන දෙයක් තමට හානියක් වෙනවා කියලා මතක තියාගන්න. කයින් හරි ඊටවස් සිතුවිලි වලින් හරි වචනින් කියන්න කරන්නේ නැහැ නේ සාමාන්‍ය. කොහොම හරි පළවෙනිටම කයින් කරනේ වලින් පරිස්සම් වෙන්න ඕනේ. ඒකේ හානි තියෙනවා පින්වතුනි. ඉතින් ඒක එක එකට උතර දින ගානක් නියම කරගන්න ඕනේ. එහෙම වෙනකොට තමන් නිවන් මගට අවශ්‍ය කරන අඩිතාලම පොඩ පොඩ හදාගෙන එනවා. ඉතින් ඒක මේ බඳින්න ඉස්සෙල්ලා බැඳන් පස්සෙත් ධර්මයේ දේවල් ප්‍රැක්ටිස් කරන් සීලය සමාද වෙවි. එහෙම දවස් දෙක තුනක් සතියක් යනකොට තමන් අර ටාගට් එක තියෙනවා කවදරි ළමෙක්ස් මේ හම්බෙන්න විතරයි මම මේ දෙයට යොමු වෙන්නේ කියලා. ඉතින් එතකල් තමන් ඒක ඉතින් මේක try කරන එක ලොකු challenge එකක් පින්වත්නි අද කාලෙත් එක බැලුවම. හැබැයි අද කාලේ අපි හැබැයි ඒක චුට්ටක් හරි එම කෙරෙනකොට අනිවාර්යයෙන්ම අපේ අමුතු ජේසයක් අවදි වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ ඒක මහා බලයක්, මහා ශක්තියක් මට විශ්වාසයි. ඒ කියන්නේ අපේ નિયම විදියට මේ තියෙන අද කාලීන වෙන කාලෙත් එක බැලුවම අර අවශ්‍ය කරන નિયම පෙට්‍රල් අපිට මේ සමපෝෂිත අරව මේව නෙමෙයි අවශ්‍ය. හොන් සීලයේ තරම් දෙන ශක්තියක් දෙන බලවේගයක් මේ ලෝකේ නැහැ. ඉතින් හැබැයි මට කියන්න ඕනේ අර විවේකানন্দ දවස් 12ක් දවස් නෙමෙයි අවුරුදු 12ක් කරන එක ඒක මං කියවුවම මට ඒක මාත් එක්ක කම්පයර් කරන්න බැරි වුණා. ඒක මට එච්චර හෝප් එකක් ආවේ නැහැ. හැබැයි මහත්මා ගාන්ධිගේ ජීවිතෙත් එක්ක නම් එයා දඟල දඟල තමයි මේවා කන්ට්‍රෝල් කරේ. හැබැයි ඒකෙත් පේනවා පින්වතුනි. එයා එහෙම එයාගේ වයිෆ්ට මෙහෙම නිදියන්න කියලා මේ මෙහෙම නිදියන්න කියලා ඔහොමම ඒක එයාගේ කෑමෙන් හැම එකම පරිස්සම් වෙනවා. මේවා කන්ට්‍රෝල් කරන ඕන එක පැත්තක් නෙමෙයි. හොඳ දේවල් කියවන්න ඕනේ, බලන්න ඕනේ. නරක දේවල් මග අරින්න ඕනේ. රාජකාරී කරනකොට ඒ රාජකාරිය විතරයි. ඒක ක්‍රියාවෙන් කරන්න පුරුදු වෙන. දැන් වාහනේ එලවන් ගියා නම් හැප්පෙන්නේ නැතුව යන්න ඕනේම විතරයි බලන්නේ. අනිත් ඒවා වටපිටයි කවුද යන්නේ කියලා බලන්න යන්නේ. නෑ අන්න එහෙම තෝර බේරෙන යනකොට මේවා කන්ට්‍රෝල් වෙනවා. ඒතකොට තමන්ට ශක්තියක් එනවා. ඒ වැඩේ කරන්න පුරුදු වෙනවා වසකන් නැතුව. ඉතින් ඒ වගේ අර මෙහෙම මෙහෙම යනකොට මහත්මා ගාන්තුමත් ඒකින් කැඩි කැඩි දඟල දඟල බට් එයාට පස්සේ කර අන්තිමටම අර මං කිව්ව අර පොරොන්දු වෙන එක දැන් නරක දෙයකින් මිදෙන්න ඕන නම් පොරොන්දුක් වෙන්න ඕනේ බුදුහාඳුරන්ට. මම මේක කරන්නේ නැහැ. ඒ කියන්නේ පුළුවන් තරමක් කරන්නේ. කැඩුනම ආයි සමාදන් වෙනවා. හැබැයි පොරොන්දුව ලොකු ශක්තියක් හැටියට තමන්ට. ඉතින් මේක මේ ඉතින් එයා ඊට පස්සේ ඕම 2037 දී මේක කොහොම හරි ඒ වව් එක ගත්තා. අපි වුණ සමාජ සේවකයන් ලෝක සත්‍යයට පිට වෙන්න මම මේ සත්ව මේ වින්දනෙන් අයින් වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ එයා එහෙම
ඉතියාම තමයි යට ඔය අර අර ධර්මතායි ධර්ම කියන්නේ ලුකු ධර්ම නෙමේ අර සත්‍ය ක්‍රියා කියන ඒවා හිතට එන්න පටන් ගත්තේ දැන් පින්වතුනි අපිට සත්‍ය ක්‍රියා ඒ අදහස් නෙමේ අපි බලාපොරොත්තු වෙන්නේ අපි මොකද්ද බලාපොරොත්තු වෙන්නේ විදර්ශනා ඥානෙ මන් දන්නේ ඒ කියන්නේ බුද්ධංග හරි ප්‍රඥාව අපි බුද්ධංග කියන වචන කියනවා හැබැයි මේ වගේ අපේ ශක්තිය හීන වෙවි මේවා කොච්චර කරාට අරක ඕපන් වෙන්නේ නැහැ අපිට අපිට පෞද්ගලිකව ප්‍රත්‍යක්ෂ වෙන්නේ නැහැ. අපි ඔය ඇහි දන්නවා කියලා හිතයි. හැබැයි එහෙම වෙන්න නම් අපේ යම් වෙනසක් අපේ ජීවිතේ පිරිසුදු වීමක් වෙන්න ඕනේ. හැබැයි මම මේ රටේ කියනකොට මට මතකයි මමත් ඔය වෙන රටක ඉන්න වුණාම අමාරුයි පිට රටක ඉන්නකොට ලේසි නෑ. ඉතින් හැබැයි මේ පින්වතුන්ට මට වඩා පින් තියෙනවා. මේ වගේ සපෝට් වෙන සිස්ටම් එකක් තියෙනවා. මේ පන්සල් ගොඩක් තියෙනවා. එක කාලයක් මම චර්ච් එකකටත් ගියා. ඒ කියන්නේ මං චර්ච් එකට කියන්නේ මේ මොනවාද ඒ දර්ශනීය මේවා කරන්නේ මේක පාළුයි හින්දා. නිකොසියාවල මේ චර්ච් එකට ගිහලා භාවනා කරනවා. ඒ කියන්නේ චර්ච් එකේ හිස්නේ. කොහොමද මට ભેදයක් නැහැ මම මුස්ලිම් පල්ලියකට ගිහිල්ලා තියෙනවා ගිහි කාලේ යාළුවෙකුත් එක්ක. හැබැයි ඔව් ගිහිල්ලා තියෙනවා දෙපාරක් වගේ ගිහිල්ලා තියෙනවා මේ බලන්නනේ හොදන්න ඕනේ ගිහිල්ලා චර්ච් එකේ නම් ඒ අර නිකොසියාවල ලොකු පරණ ග්‍රීක් චර්චස් තියෙනවා. එහි ගිලා භාවනා කර කොයි හරි කමක් නැහැ. තමන් ඒ කර්මස්ථානේ ඒ කමඨහන ඉතින් මේ පරිසරයේ මං ඉනකොට ඒ ඔෆිස් වල හරි මෛත්‍රී අයට ඒක හොඳට වදිනවා. තමන්ට හොඳ කන්ට්‍රෝල් එකක් කරන්න පුළුවන්. ඒ කට්ටියට දැනේ ඒගොල්ලන් ලොකුවට නියුට්‍රලයිස් වෙයි. ඒ වගේ මේ රටේ ඇවිල්ලා ඉදි තමන්ගේ විශාල පිනක් මතුවෙන්න ඉඩ තියෙනවා. මගේ පින මතුනේ ඔහොම ඉන්නකොට මං බබෙක් හැටිය බබේ කියන උච්චර බබෙන් නෙමෙයි තාත්තලම්මල ඔහොම ඉන්නකොට තමයි ඒ රටේ තමයි මේක මතුනේ පින්වතුනි. මතුවලා පස්සේ ඊට පස්සේ දැන් මම කවදාකවත් වෙන රටවල් වලට යන්න ආසාවක් වුණේ ලංකාවයි හිමාලයේ ලංකාවෙත් කැලවල් ඒවට මම ආස කරා. මොකද ඒව තමයි හොඳටම මේ ඔපචුනිටි එක තියෙන්නේ. හැබැයි කොහොම වුණත් මේක ධර්මයේ දෙන්න ගියාම දුක් විඳින්න නැති කට්ටිය නැහැ. දුක් විඳින කට්ටිය තණ්හාව අඩු කරන්න නැතුව යනවනම් කවවරි අනිවාර්යයෙන්ම දුක. එතකොට මේ විදේශ මේ ගින්න ඕස්ට්‍රේලියානු ජාතික අයට කොච්චර දුක් ඇද්ද? ඒගොල්ලෝ හැබැයි එළියෙන් පෙන්නනවා දුක නෑ වගේ. නේද? hina vevi aramaya කර කර ඔච්චර පෙන්නන්නේ මොන හරි ඒ කියන්නේ ඇත්තම තියෙන කෙනෙකුට පෙන්නන්න ඕනේද පින්වතුනි? අවශ්‍ය නෑ. ඇත්තම තියෙන කෙනෙක් නිෂ්කලංකව ඇඹුල් මූණවල නැතුව ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඇඹුල් ලොง ෆේස් එකක් නැතුව ඉතින් මොන කැඩපතක් වගේ පින්වතේ තමන් අර මං කිව්වේ හේතුවක් නැති සතුට එනම් පැත්ත ප්‍රැක්ටිස් කරන් යන්න ඕනේ හේතුවක් නැති දුක ඇනිහිලේට් වෙන විදියට